තරුණ කාලයේදීම කරන වයසක පෙනුම එන එක වළක්ව ගන්න කරන ප්‍රතිකර්ම ගැන ඔයා දන්නවද? වයසට ගිහිල්ලා තරුණ පෙනුම නැවත ගන්න කරන ප්‍රතිකර්ම වලට ඉතාමත් කරදරයි. ඒ සඳහා විශාල වියදමක් සහ විශාල කාලයක් යොමු වෙනවා. නමුත් අපිට පුළුවන් නම් තරුණ කාලෙදිම ඉතා සරල ඉන්ජෙක්ෂන් එකක් දෙකක් ගහලා තරුණ පෙනුම දිගටම තියාගන්න. වයසට පෙනුම එන එක නවත්ත ගන්න පුළුවන් නම් ඒක ඉතා සරලයි නේද? ඒ සඳහා වර්තමානයේ අලුත්ම ට්‍රීට්මන්ට් එක තමයි 7DNA injection සහ ස්කින් බූස්ටර්ස් කියන්නේ. මේ සියලු දේ භාවිතා වෙන්නේ පොලිනියුක්ලියොටයිඩ් කියන කෙමිකල් එක තමයි යූස් වෙන්නේ. ඒ උත්තේජකාරක නිසා කොලජන් ඉලාස්ටින් වර්ධනය වැඩි වීමත්, සෛල රිකවරි වීම වැඩි වීමත් සිදු වෙනවා. ඒ නිසා වයසගත පෙනුම ඇති වෙන වේගය ඉතාමත් අඩු වෙනවා. එමගින් ඔබේ තරුණ පෙනුම දීර්ඝකාලීනව පවත්වා ගැනීමේ හැකියාවත්, කරන ට්‍රීට්මන්ට්ස් වල රිසල්ට් එක වැඩි කාලයක් පවත්වා ගැනීමේ හැකියාවත් ඔබට ලැබෙනවා. ඒ නිසා මෙවැනි සරල ඉන්ජෙක්ෂන් එකකින් ඔබේ ප්‍රතිඵලයත් කාලයත් ඉතුරු කර ගැනීමේ හැකියාව තියෙනවා. අපි කවුරුත් දන්න අපේ හමේ අඩුපාඩු නිවැරදි කර ගැනීමට අපි භාවිතා කරන්නේ ෆිලර්ස්. වර්තමානයේ හයලුරොනික් ඇසිඩ් අන්තර්ගත ෆිලර්ස් තමයි මේ සඳහා භාවිතා කරන්නේ. නමුත් මේවත් හොඳම බ්‍රෑන්ඩ් එක හොඳම විදිහට ඉන්ජෙක්ට් කරත් සාමාන්‍යයෙන් අවුරුදු දෙකක් වගේ කාලයක් තමයි පවත්වා ගැනීමේ හැකියාව වෙන්නේ. නමුත් අපි ස්කින් බූස්ටර් එකක් හරි 7DNA වගේ උත්තේජකාරකයක් භාවිතා කරොත් අපිට මේක ක්ෂණික ප්‍රතිඵල නැතත් ටිකෙන් ටික දීර්ඝකාලීන පවතින විදිහට නිවැරදි කිරීමේ තමන්ගේ ඇඟේම හදන සෛල වලින් සහ කොලජන් වලින් රිප්ලේස් කරන නිසා මේක දීර්ඝකාලීන පවතින ප්‍රතිඵල ලබා ගැනීමේ හැකියාව තියෙනවා. ඒ අතින් බලනකොට ක්ෂණික ප්‍රතිඵලයක් නොවුනට ඉතා දීර්ඝකාලීන මුදල් ලාභ නැත්නම් කොස්ට් ඉෆෙක්ටිව් හොඳ ප්‍රතිඵලයක් ලබා ගැනීමේ හැකියාව තියෙනවා. වර්තමානයේ බටහිර රටවල ඉතාමත් ශීඝ්‍රයෙන් ප්‍රචලිත වෙන මේ ස්කින් බූස්ටර්ස් තමයි අලුත්ම ට්‍රෙන්ඩ් එක වෙන්නේ ස්කින් රිකවරි එකට. ඔබත් වයසට ගිහිල්ලා සර්ජරි එහෙම කරන්නේ නැතුව තරුණ පෙනුම රැක ගැනීමට අවශ්‍ය නම් ඒ වගේම ඉතාමත් සරල ක්‍රමයට තරුණ කාලේ ඉඳන්ම වයසට යනකම තරුණ පෙනුම ඒ වගේම රැක ගන්න අවශ්‍ය නම් මෙවැනි සරල ප්‍රතිකර්ම වලට යොමු වෙන්න. ඔබ ඉක්මනට මේ සඳහා යොමු වීම තරුණ පෙනුම ඉතා සරලව ලාභදායීව දීර්ඝකාලීනව පවත්වා ගැනීමට හේතු වෙනවා.